ඔව්, සුබ දවසක් වෙන්න ඕනේ මංජුලා සෙන්සේගේ ජපන් පන්තිය සමග මංජුලා සෙන්සේ. අද දවසේ අපි ජපන් ඉගෙන ගන්න හදන්නේ සංඛ්‍යාවන් ගැන. අද 10 කොටස් කොහොමද 10 20 30 40 50 60 70 80 90 කියන තැනට එනකන් ගණන් කරන්නේ කංජි වලින් ලියලා කොහොමද ඒවා අපි පාඩම් කරන්නේ කියලා අහන්න, හොඳට කියවන්න, ලියන්න, බලන්න පුරුදු වෙන්න විනෝදයෙන් සංඛ්‍යාවන් ඉගෙන ගන්න තමයි අපි දැන් පාඩමට ලෑස්ති වෙන්නේ. එහෙනම් පුතේ කියෝනෝ බෙන්කියෝ සූජි නෝ බෙන්කියෝ නි නරිමස්. අද සංඛ්‍යා පාඩමට තමයි සම්බන්ධ වෙන්නේ. ජා මින්නා තනොෂිකු බෙන්කියෝ ෂිමාෂෝ. එහෙනම් අද දවසේ හැමෝම සතුටින් පාඩම් කරන්න යමු. නේද? ජුන්බි ඕකේ දෙසු කා? ලෑස්ති වීම හරිද? එහෙනම් හජිමේ මෂෝ පටන් ගමු. 10ට ජූ කියලා කියනවා. ජූ. 20ට නිජු කියලා කියනවා. 20යි කියන්නේ නිජු. 30ට කියනවා සංජු කියලා. 30යි කියන්නේ සංජු. 40ට කියනවා යොන්ජු. යොන්ජු. 50ට කියනවා ගොජු. ගොජු. 60ට කියනවා රොකුජු. රොකුජු. 70ට කියනවා නනජු. නනජු. 80ට කියනවා හචිජු. හචිජු. 90ට කියනවා කියුජු. කියුජු. ජු, නිජු, සංජු, යොන්ජු, ගොජු, රොකුජු, නනජු, හචිජු, කියුජු. එතකොට ජූ කියලා කියන්නේ 10 කියන කොටසට. ජූ කියන එක කංජියෙන් ගත්තොත් කංජිය දෙවනියට අපි සටහන් කිරීම කරනවා සංඛ්‍යා ලියනකොට කංජි වලින්. ඊට ඉස්සරහට ඉලක්කම් ටික 2 3 4 5 6 7 8 9 කියන කංජි ටික ඉස්සරහට ලියවෙලා ඒකට ඉලක්කම් එකේ ඉඳන් දෙකේ ඉඳන් නවයට ඉලක්කම් ටික ලියවුණාට පස්සේ ඒකට පිටිපස්සෙන් 10 කියන කංජි අපි එකතු කරලා 20 ඉඳලා නේද ජූ කියන තැන ඉඳලා 90ට යනකම් සංඛ්‍යා ලියන්න කියවන්න ඉගෙන ගන්න. කඩේකට ගියාම 10 වලින් කොහොමද කියවගන්නේ? එතකොට කොහොමද යෙන් වලින් ඒවා කරගන්නේ? ඉතින් සංඛ්‍යාවන් කියන පාඩම 10 කොටස් පාඩම තමයි අද දවසේ මංජුලා සෙන්සේගේ ජපන් පන්තියෙන් සෙන්සේයි කියලා දෙන්නේ. එහෙනම් ඔයාලා හැමෝටම 10 කොටස් මතක තියාගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ලේසි කොටසක් කියලා දුන්නේ. කංජි ටික මේ පැත්තෙන් දානවා. ඒ ටික පාඩම් කරගන්න, ඒ ටික බලන්න. එතකොට කියවීම හොඳට පුරුදු වෙන්න. 10යි කියන්නේ ජු, 20යි කියන්නේ නිජු, 30යි කියන්නේ සංජු, 40යි කියන්නේ යොන්ජු, 50යි කියන්නේ ගොජු, 60යි කියන්නේ රොකුජු, 70යි කියන්නේ නනජු, 80යි කියන්නේ හචිජු, 90යි කියන්නේ කියුජු. 100ට පුතේ වෙනම සංඛ්‍යාවක් තියෙන්නේ. ඒක වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. බුදු සරණයි මංජුලා සෙන්සෙයි. මිතේ කුරෙතේ අරිගතෝ ගොසයිමස්. මංජුලා සෙන්සෙයි නො කුරසුවේ තනොෂිකු බෙන්කියෝ නි හයිරු ගක්සේසන් නි ඉත්සුමෝ ඕඑන් ෂිමස්. අරිගතෝ ගොසයිමෂිතා. මතා අයිමෂෝ. සයොනරා මංජුලා සෙන්සෙයි.